ඔයාට නිතරම ඇහෙන ප්‍රශ්නවලට ඉංග්‍රීසියෙන් උත්තර දෙන්න දන්නවාද? ගොඩාක් දෙනෙක් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම වීඩියෝ එක ගෙනල්ලා තියෙනවා. ඉවර වෙනකම් බලන්න කොයිතරම් ලේසිද මේවට උත්තර දෙන්න විදිය කියලා. අපි නිතරම වගේ කතා කරනවානේ කෑම වර්ග ගැන. දැන් කෙනෙක් ඔයාගෙන් ඇහුවොත් නිකමට හරි ඇහුවොත් එහෙම ඔයා චීන කෑම වර්ග වලට කැමතිද? Do you like Chinese food කියලා ඇහුවොත් අපි කොහොමද උත්තර දෙන්නේ? Do you like Chinese food කියලා අහන්නේ ඔයා චීන කෑම වලට ආසද? කොහොමද උත්තර දෙන්නේ? අපිට දෙනවනම් දෙන්න තියෙන උත්තර දෙකයි. එකක් මම කැමතියි අනිත් එක මම කැමති නෑ. දැන් අපි කොහොමද මේක මම කැමතියි? Do you like Chinese food කියලානේ අහන්නේ. එතකොට do වලින් පටන් ගන්න නිසා yes I do. Yes I do. ඔව් මම කැමතියි. Yes I do. ඔව් මම කැමතියි. දැන් මම කියවනේ කැමති හරි කැමති නෑ කියලා හරිනේ උත්තර දෙන්න කියලා. එතකොට මම කැමති නෑ මම කැමති නෑ කියලා කියන්නේ I don't. No I don't. No I don't. මොකද do වලින් ප්‍රශ්නේ අහලා තියෙන්නේ no I don't. මම කැමති නෑ මම කැමති නෑ. දැන් අපි අහමුකෝ do you like ice cream? ඒ කියන්නේ ඔයා කැමතිද ice cream වලට කියලා. ඔයා කැමති නම් yes I do. ඔයා අකමැති නම් no I don't. No I don't. මේකත් නිතර අහන ප්‍රශ්නයක් තමයි have you been to Candy? ඔයා නුවර ගිහිල්ලා තියෙනවද? එහෙම නැත්නම් තව කෙනෙක් අහනවා ඔයා ගාල්ලේ ගිහිල්ලා තියෙනවද? ඔයා මාතර ගිහිල්ලා තියෙනවද? එහෙම අහනවා නේද අපි? එහෙම වුණාම මේ තමයි ප්‍රශ්නේ අහන්නේ. Have you been to Candy? Have you been to Galle? Have you been to මාතර? Have you been to Tangol? තංගල්ලේ ගිහිල්ලා තියෙනවද? ඒ වගේ දේවල් අහනවනේ. නිතර අහනවා ඔයා ඒ ගිහිල්ලා තියෙනවද මොනවා හරි කතා කර ඉන්න වෙලාව. Have you been to Candy? ඔයා නුවර ගිහිල්ලා තියෙනවද? දැන් ඔයා නුවර ගිහිල්ලා තියෙනවනම් දෙන්න තියෙන ලේසිම උත්තරේ තමයි yes I have. මොකද have you been to Candy කියලානේ අහන්නේ. එතකොට have වලින් පටන් ගන්න නිසා ඔයාට have දාලම උත්තරේ දෙන්න පුළුවන්. Yes I have. ඔව් මම ගිහිල්ලා තියෙනවා. Yes I have. ඔව් මම ගිහිල්ලා තියෙනවා. ඔයා ගිහිල්ලා නැත්තම් no I haven't. No I haven't. Have not I have not කියලා කියන්නත් පුළුවන්. ඊට වඩා කෙටි කරලා කියන නිසා I haven't. No I haven't. නෑ මම ගිහිල්ලා නෑ කියලා කියන්න පුළුවන්. සමහර අය මෙහෙමත් උත්තර දෙනවනේ. නෑ මම තව ගිහින්නේ නෑ. මම තාම ගිහිල්ලා නෑ. ඒත් මට යන්න ඕන. මම තාම ගිහිල්ලා නෑ. ඒත් මට යන්න ඕන කියලා කියනව නේද? ඒත් යන්න ඕන. No I haven't yet. yet කියලා කියන්නේ තවම. No I haven't yet. මම තාම ගිහිල්ලා නෑ. but I want to. ඒත් මට යන්න ඕන. එහෙම කියලා කියනවනේ. අන්න ඒක තමයි ඔය විදිහට කියන්නේ. දැන් කෙනෙක්ව දැක්ක ගමන්ම අහන දෙයක් තමයි මේක. ඔයාට කොහොමද? How are you? How are you? ඔයාට කොහොමද කියලා අහනවනේ කෙනෙක්ව දැක්ක ගමන් යාළුවෙක් වෙන්න පුළුවන්. අඳුරන වෙන හිතවතෙක් වෙන්න පුළුවන්. ඇහුවම ඔයාට කොහොමද? How are you කියලා අහනවනේ. ඉතින් මෙහෙම ඇහුවම අපි මොකද්ද දෙන උත්තරේ කියලා බලමුද? ගත්කටටම I am fine thank you and you කියලා අහනවට වඩා මේ කොච්චර හොඳයිද කියලා බලන්න. good හොඳයි. good හොඳයි. how are you කියලා වට පස්සේ good හොඳයි කියලා කියන්න පුළුවන්. I am fine thank you and you කියලා අහනවට වඩා මේක ගොඩාක් හොඳයි. එතකොට මෙන්න මේක great හොඳයි. great කියලා කියන්නත් පුළුවන්. ඒකත් ඉතින් අර වෙනසකටත් එක්ක හොඳයිනේ. හොඳයි ඒකේ තේරුම හොඳයි කියන එක තමයි great කියන්නේ හොඳයි. wow කියන එක තමයි ගොඩක් great හොඳයි. මම හොඳින් ඔයාට කොහොමද කියලා අහනවා නේද අපි? මම හොඳින් ඔයාට කොහොමද කියලා ඒකත් ගොඩක්ම හොඳයිනේ. I am good and you. මම හොඳින් ඔයාට කොහොමද? ඒකත් හොඳයි වෙනසකටත් එක්ක. දැන් මේ අහන්නකෝ. දැන් කෙනෙක් ඔයාගෙන් අහන්න පුළුවන් කොච්චර කල් ඉඳලා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ගමන්ද ඉන්නේ? කොච්චර කල් ඉඳලා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවද? ඇත්තම කිව්වොත් පුංචි කාලේ ඉඳලා මොන්ටිසෝරි යන කාලේ එහෙම නැත්නම් එක වසරේ ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවනේ අපි තාම. ඒත් තාමත් අපිට බෑ. එහෙම නේද? How long have you been learning English? කොච්චර කාලෙක ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවද? තාමත් බෑ. අපි ඒකට කොහොමද උත්තර දෙන්නේ? අවුරුදු 3ක කාලෙක ඉඳලා මම ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. I have been learning English for 3 years. දැන් ඔයා මෙහෙම කල්පනා කරන්නකෝ. දැන් ඔයාට අවුරුදු 10ක ඉඳලා කියලා කියන්නකෝ. එතකොට අපි කොහොමද කියන්නේ? I have been learning English for 10 years. ඔය වගේ කාලය වෙනස් කර ඔයාට ඔය වාක්‍යයට ඇඩ් කරලා කියන්න පුළුවන්. දැන් මෙහෙම හිතන්න. තව කාරණාවක්. එතකොට ඔයා ඉගෙන ගන්න how long have you been learning science? එතකොට කොච්චර කාලෙ ඉඳලා ඔය විද්‍යාව ඉගෙන ගන්නවද? ඒ වගේ එක එක දේවල්, එක එක subject ඉගෙන ගන්න දේවල්
ඇඩ් කරලා ඔයාට මේ වාක්‍ය කියන්න පුළුවන්. දැන් මේ ඊළඟ ප්‍රශ්නේ තමයි how old are you? how old are you කියලා අහන්නේ මොකද්ද? ඔයාගේ වයස කීයද? සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් අහනවනේ. නොදන්න කෙනෙක්ගෙන් අහනවා. දැන් ඔයාගේ යාළුවෙක්ගෙන් යාළුවෙක් කියලා එක වයස කෙනෙක්ගෙන් නම් ඔයාගේ වයස කීයද කියලා කීයටවත් අහන්නේ නැහැ. මං කියන්නේ කෙනෙක්ව දැක්කොත් වයසක කෙනෙක් වුණත් how old are you කියලා අහනවනේ අපි. එහෙම වුණාම අපි දෙන උත්තරේ මොකද්ද? කෙටියෙන් දෙනව නම් I am 20 නම් 20. I am 21 නම් 21. එහෙම තමයි උත්තර දෙන්න ඕනේ. එතකොට මට 21යි මට 20යි මට 21යි එහෙමනේ උත්තර දෙන්නේ. මට එහෙම තමයි උත්තර දෙන්න ඕන. කෙටියෙන් උත්තර දෙනවා නම් I am 20 නම් 20. I am 21. I am 22. I am 23. I am 30. I am 40. I am 50. එහෙම කියලා තමයි උත්තර දෙන්න ඕන. දැන් ඔයාලට කෙනෙක් කියන දෙයක් කෙනෙක් කිව්ව දෙයක් ඇහුනේ නැත්නම් ඔයා කොහොමද අහන්නේ? what මොකද්ද? එහෙම කියලා දාන්නේ. එහෙම අහන්න එපා. ඒක වැරද්දක් නැහැ. නමුත් ඒක නිකන් හරි එකපාරටම තදින් අහනවා වගේනේ. what did you say කියලා අහන්න පුළුවන් වාට. what did you say? ඔයා මොකද්ද කිව්වේ? ඇහුන් නැත්නම් what did you say? එහෙම නැත්නම් what did you just say? what did you just say? මේ දැන් ඔයා මොකද්ද කිව්වේ? මේ දැන් ඔයා මොකද්ද කිව්වේ? අර එහෙම කියලා වාට අහන්න පුළුවන්. ඒක හරි වැදගත් විදියට අහනවා වගේ. ඒකයි එහෙම කියලා කියන්නේ. what did you say? what did you say? ඔයා මොකද්ද කිව්වේ? what did you say? what did you just say? මේ දැන් ඔයා මොකද්ද කිව්වේ? ඔයාට අහුන් නැත්නම් ඔයාට ওই විදියට අහන්න පුළුවන්. අර අපි අහනවා නේද what's this? මේ මොකද්ද මේ? කියලා එකපාරට නොදැක්ක දෙයක් දැක්කොත් එහෙම අහනවනේ. මේ මොකද්ද මේ? මේ මොකද්ද මේ? what's this? what's this? මේ මොකද්ද මේ? ඔහොම කියලා කෙනෙක් ඇහුවම ඔයා කොහොමද උත්තර දෙන්නේ? කොහොමද උත්තර දෙන්න ඕනි කියලා දන්නවද? එහෙනම් මෙන්න මේ බලා ගන්න මොකද්ද කොහොමද උත්තර දෙන්නේ කියලා. දැන් එහෙම ඇහුවට පස්සේ ඒ දේ ෂර්ට් එකක් නම් it's a shirt ඒක ෂර්ට් එකක්. එතකොට පෑනක් නම් it's a pen ඒක පෑනක්. එතකොට පැන්සලක් නම් it's a pencil ඒක පැන්සලක්. එතකොට අපි කියමු පොතක් කියලා ඒක it's a book ඒක පොතක්. what's this කියලා ඇහුවට පස්සේ ඔයා කියනවා ඒක ටීවී එකක් නම් it's a television ඒ වගේ ඔයා ඒ අදාළ දේ ඇඩ් කරලා ඔයාට කියන්න පුළුවන් ඒ කියන අහන කෙනාට. ඒ වාක්‍යයත් එක්ක මේ වීඩියෝ එක අවසන් වෙනවා. මම හිතනවා ඔයා දෙයක් ඉගෙන ගන්න ඇති මේ වාක්‍යයත් එක්ක කියලා. ඉතින් මට කියන්න තියෙන්නේ තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකක් අරගෙන මම එනවා ඊළඟ දවසේ. ඒ එනකන් ඔයාට සුබ දවසක්.